සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරන හැම දිනකටම ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ Dan Academy YouTube channel එක සමග. ඔයාලා දන්නවා ඉතින් ඊයේ දිනේ මම වීඩියෝ එකකින් ගෙන්නුවා ඉදිරියේදී YouTube එකට එන bad update එකක් පිළිබඳව. මේ පිළිබඳ content creator හැටියට ඔයාලා වැඩි සතුටක් දැක්ුවේ නැහැ. අද මේ වීඩියෝ එකෙන් මම ඔයාලට අරන් ඉන්නේ YouTube ආයතනයෙන් ඉදිරියට හඳුන්වලා දෙන අලුත් අප්ඩේට් එකක් පිළිබඳව. ඒ පිළිබඳව නම් ඔයාලා සෑහීමකටපත් වෙනවා අනිවාර්යෙන්ම. මොකද හැමදෙනාටම මේක විශේෂ දෙයක්. තවත් කොහොමද මේක settings වලට ගිහිල්ලා active කරගන්නෙත් කියලා මම මේ වීඩියෝ එක පුරාටම කතා කරනවා. ඒක දිගට මා සමග රැඳෙන්න කියලා ආරාධනා කරනවා. ඔයාලා දැනටමත් මගේ channel එකට අලුත් සමාජිකයෝ subscribe කරන්නත් අමතක කරන්න bell icon එක click කරලාම තියාගන්න. මම මේ වගේ YouTube සම්බන්ධ වීඩියෝ එකක් දැම්ම සැනින් ඔයාගෙන ළඟට notification ගෙන්න ගන්න. එහෙනම් වැඩිදුර විස්තර වීඩියෝ එකට ගිහිල්ලා මොකද්ද මේ අලුතෙන් මාපු හැමෝටම ආපු good news එක කියලා තමයි මම පැහැදිලි කරන්නේ. මුලදී ඔයාලට මතක ඇති YouTube ආයතනයෙන් ඔයාගේ channel banner එකට social media link add කරන්න පුළුවන් හැකියාව ලබා දුන්නා. නමුත් මේ මෑතකදී නැවතත් YouTube ආයතනය මගින් මේ social media link add කිරීමේ පහසුකම සම්පූර්ණයෙන්ම ඉවත් කරනවා. ඒ වෙනුවට එයාලා channel එකේ settings වලට ගියාට පස්සේ settings එකෙන් ඔයාලගේ channel එකට link 14ක් add කරන්න පුළුවන් හැකියාව ලබා දීලා තියෙනවා. මෙන්න මේ දේ තමයි මෙන්න මේක තමයි ඔයාලට වැදගත් වෙන්නේ link 14ක් add කරන්න පුළුවන්. මෙතෙන්දී ඔයාලට මෙන්න මේ වගේ interface එකකට ඔයාලට click කරාට පස්සේ ඔයාලට Facebook, Instagram, ඒ වගේම TikTok මේ වගේ link 14ක් channel එක හරහා ඔයාලට add කරන්න පුළුවන් හැකියාව තියෙනවා. ගොඩක් වෙලාවට ඉතාම පහසුවෙන් ඕනම සබස්ක්‍රයිබර් කෙනෙකුට ඔයාගේ තව තියෙන ලින්ක් මොනවද කියලා බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට. ඉතාම පහසුවෙන් මේ දේ කරගන්න පුළුවන්. ඒ වගේම ඔයා මේ විදිහට ලින්ක් එක ක්ලික් කරපු ගමන් ඔයාට බලා ගන්න පුළුවන් ඔයාගේ තියෙන social medias ටික. කොහොමද මේ ලින්ක් ඇඩ් කරන්න කියලා ඔයාලා හිතන්න පුළුවන්. මම මේකෙන් පෙන්නනවා ඔයාලා කොහොමද මේ ලින්ක් ටික ඇඩ් කරගෙන ඔයාගේ channel settings හදාගන්නේ කියලා. ඔයාලා Google Chrome එකෙන් log වෙලා ඔයාලගේ channel එකට එන්න. එතකොට ඔයාලට පේනවා වම් අත පැත්තේ තියෙනවා customize channel කියලා. එතනට ගිහින් ඔයාලා basic info ගියාට පස්සේ එතන පහළට වෙන්න ඔයාලට link add link කියලා පේනවා. මෙතනින් ඔයාලට link add කරන්න පුළුවන් 14ක්. මෙන්න මේ විදිහට තමයි ඔයාලා කරගන්න තියෙන්නේ. එතෙන්දී ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මේ සුබ ආරංචියත් එක කොහොමද ඔයාලට මේ අප්ඩේට් එක කොහොමද කියලා පල්ලෙහායි කමෙන්ට් කරන්න කමෙන්ට් බොක්ස් එකේ අමතක කරන්න එපා. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. හැම දිනකටම ස්තුතියි.